කියනකොට රසක් බෑ නේද? බය වෙන්න එපා. අලුත් අවුරුද්දේ ජනවාරි 4 ඉරිදා පටන් ගන්නවා. දවස් 3න් කොරියානු භාෂාව උගන්වන අපේ නොමිලේ දින තුනේ පන්තියක්. ඉතින් මේ පන්තියට එන්න ඔයාට දවස් 3න් කොරියානු භාෂාව ලියන්න කියවන්න නොමිලේම ඉගෙන ගන්න පුළුවන්. දවස් 3න් ඈ. මේ පන්තියට සම්බන්ධ වෙද්දී ඔයාට කොරියන් අකුරක්වත් බැරි වෙන්න පුළුවන්. හැබැයි මේ නොමිලේ දින තුනේ පන්තියට සම්බන්ධ වෙලා ඔයා පිටව යද්දී ඔයාට කොරියානු භාෂාව සම්පූර්ණයෙන්ම ලියන්න කියවන්න හැකියාව තියෙනවා. සාක්ෂරතාවය හැදෙනවා. එහෙනම් මේ පන්තියට අනිවාර්යයෙන්ම එන්න. ඒ විතරක් නෙවෙයි, 2026 27 කියන කොරියානු භාෂා විභාගයන් සඳහා ඔයාට මේ පන්තියෙන් පස්සේ සම්බන්ධ වෙන්න පුළුවන් දිගටම. ඉස්සෙල්ලා ඇවිල්ලා කොරියානු භාෂාව උගන්වන එක තේරෙනවද කියලා බලන්න ඕනේනේ. මුලින් සල්ලි දෙන්න ඕනේ නෑ. ඇවිල්ලා සත පහක්වත් ගන්නෙ නැතුව අපි මේ කරන වැඩේට සම්බන්ධ වෙලා බලන්න. දැන් ඔයාලා බලනවා ඇති පන්තියට එන්න ඕනේ කොහොමද කියලා. ඒ වගේම පන්තියට එන්නේ කොහොමද කියලා. කොටින්ම කියන්න ඕනේ මේක ඔන්ලයින් පන්තියක්. ඒ නිසා ඔයාට බස් ගානේ රස්තියාදු වෙවී පන්තියට එන්න උවමනාවක් නෑ. ඒ විතරක් නෙවෙයි, ඔයාට මේ පන්තියට සම්බන්ධ වෙන නම් කරන්න තියෙන්නේ මෙච්චරයි. අපේ 077 146 71 79 කියන WhatsApp නම්බර් එකට ඔයාගේ නමයි දිස්ත්‍රික්කය WhatsApp හරහා එවන්න. එහෙමත් නැත්නම් පහළින් තියෙන WhatsApp button එක ක්ලික් කරලා කෙළින්ම ආපු තොරතුරු ටික අපිට එවන්න. මෙන්න මේ කියන දෙආකාරයටම WhatsApp message එකක් දැම්මට පස්සේ වැඩේ හරි මල්ලි. හරි. එහෙනම් ජනවාරි 4 ඉරිදා රාත්‍රී 8ට අපි මුණ ගැහෙමු අපේ අලුත්ම කොරියානු භාෂා නොමිලේ පන්ති. එහෙනම් ගිහින් එන්නම්. මම අරුණ ජයවර්ධන. ජය වේවා.